චුට්ටක් ඔහොම ඉන්න. උත්තර හොයාගන්න බැරි ප්‍රශ්නවල සමහර වෙලාවට ඔයා අතරමං වෙලා ඇති. ඔයාට අලුත් ආරම්භයක් අවශ්‍යයි. අලුතෙන් වැඩ පටන් ගන්නයි ඔයාට දැන් ඕනේ. ඉතින් ඔයාගේ ඉදිරි කටයුතු අලුතෙන් පටන් ගන්න උත්සාහයක් දරන්න. මොකද මේක ඔයාව හොයාගෙනම ආපු රීඩින් එකක්. එතකොට ඔයා අලුත් බිස්නස් එකක් කරන්න හිතනවා නම්, ඔයාගේ රැකියාවේ දියුණුව ගැන හිතනවා නම්, අධ්‍යාපනයේ දියුණුව ගැන හිතනවා නම්, අලුත් විශේෂ මොනවා හරි කරන්න ඉන්නවා නම් ඔන්න ඔයාට ඉදිරි කාලය ගොඩක් හොඳයි කියලා අපිට මේ කාඩ් එකෙන් කියන්න පුළුවන්. සමහර වෙලාවට ඔයාගේ කටයුතු කරගෙන යනකොට එක එක්කෙනා බාධා කරයි. එක එක කතා කියයි. මොකද ඔයා ගැන ඔයා තරම් හොඳට වෙන කෙනෙක් දන්නේ නැහැනේ. ඉතින් ඔයාගේ ඉදිරිය ගැන නිශ්චිතව තොරතුරු හොයාගන්න බැරි අය විවිධාකාර කතා කිව්වට එකකටවත් ඔයා සැලෙන්න එපා. මොකද ඔයාගේ ගමන නිශ්චිතයි. ඔයාට මූලාරම්භයේදී මහා ලොකු දේවල් නැති වෙන්න පුළුවන්. හැබැයි ඉදිරියට යනකොට ඔයාට ගොඩක් දේවල් ලැබෙනවා. ඉතින් අපිව ෆලෝ කරන්නත් අමතක කරන්න එපා. හිත දැවෙන ඕනම ප්‍රශ්නයකට අපෙන් පර්සනල් රීඩින් එකක් ගන්න පුළුවන්. අපේ බයෝ එකේ ෆෝන් නම්බර් එක තියෙනවා.